බලන්න ප්‍රතාපවත් ලීලාව, රාජකීය තේජස, දානවීර ගමන් ලතාව. ඒ සියල්ලත් එක්ක මේ එන්නේ කොට්ටාරාම සුබ දිනක අද දවසේ මේ කොට්ටාරාම විහාර විහාරස්ථානයේ වාර්ෂික වස් මහා පූජාව. මේ කොටසේ ඇත් නිරදින් තමයි මෙලෙසින් කොට්ටාරාම පුරාණ විහාරස්ථ පිළිමයට මෙලෙසින් කොමෙන් කොමෙන් සේන්දු වෙන්නේ. මේ සේන්දු වෙන ඇත් රජුන් අද දවසේදී තව සුළු මොහොතකින් කතරගම වාසනා හස්තිරාජයාගේ පිට මත පැලඳෙයි. මොනරෙකුගේ ආකෘතියට අපූර්වට රටා මැවුණු කතරගම වාසනා හස්තිරාජයා තමන් පිට පැලඳි 2024 වර්ෂයේ මංගල හස්ත වස්ත්‍රය අද දවසේදී කොට්ටාරාම පුදබිමේ වස් මහා කොළහල සරසන්නට එකතු වන්නටයි නියමිතව තිබෙන්නේ. ඉතින් ඒ උතුම් අවස්ථාවට මේ පැමිණෙන මකුලතුන් පිළිගන්න මේ වෙලාවේදී උතුම් කාරණා පිළිබඳ අපට ආශිර්වාද කරන ගෞරවනීය මෙහෙ මෙහෙ මෙහෙ. මෙලෙසින් ඒකාත්මික වෙන වෙලාව..